ඊ රාත්‍රියේදී ගාලු මෝදර අරගල කරුවන් සහ ආරක්ෂක අංශ අතර ගැටුමක් ඇති වුණා. මේ වන විට ගාලු මෝදරදී ඇති වූ ගැටුමෙන් තුවාල්ලද අරගලකරුවන් රෝහල්ගත කරමින් තිබෙනවා. එම ප්‍රදේශවලදී සිදු කළ පොලිස් සහ හමුදා මැදිහත්වීමෙන් අනතුරුව තුවාල ලැබූ තුවාලකරුවන් කිහිප දෙනෙකු රෝහල් ගත කිරීම සඳහා ගිලන් රථ කිහිපයක් පැමිණ තිබෙනවා. මේ වන විට අරගලකරුවන් විසින් අත්පත් කරගෙන සිටි ගාලු මෝදර පිටිය සහ ජනාධිපති ලේකම් කාර්යාලය ආරක්ෂක අංශ විසින් ඔවුන්ගේ බලය තහවුරු කරගෙන තිබෙනවා.